මේක ජපාන ජීවත් වෙන අයට විතරක් නෙමෙයි මම ඉගෙන ගත්ත දේන් සහ මම එක්ස්පීරියන්ස් කරපු දේන් මම මේ කතා කිසි දෙයක් නැහැ කියලා කියන නෙමෙයි මම දැන් මේ vlog එක කරන්නේ හෙලෝ ලස්සන ළමයිනේ මම ඔයාලා මගේ channel එකට ගොඩාක් ආදරෙන් පිළිගන්නවා අද මම ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න කියලා හිතුවේ මගේ ලයිෆ් එක්ස්පීරියන්ස් එකේ මට වුණ සිද්ධිත් එක්ක ඒ කියන්නේ මම ජපානට ආවට පස්සේ මගේ ලයිෆ් එක්ස්පීරියන්ස් එකේ මට වුණ සිද්ධිත් එක්ක මම දැන් කොහොමද ඒවට ෆේස් කරන්න කියලා. මොකද ඔයාලට මතක ඇති මම කලින් vlog එකක් කරා මම ඒ vlog එක වීඩියෝ එකේ මේ පැත්තේ ඇටච් කරන්නම්. කලින් මම vlog එකක් කරා ජපාන් ජාතිකයන්ගේ මම දැකපු චුටි අන්බැලන්ස් දේවල්. ඒ කියන්නේ යාළගේ ඇටිටියුඩ්ස් වල ප්‍රශ්න, යාලා හිතන පතන විදිය, ඔය වගේ දේවල්. ඉතින් මම ඒ vlog එක කරාට පස්සේ මම දැක්ක එක දෙයක් තමයි ගොඩාක් කට්ටිය කමෙන්ට් කරලා තිබුණා ඔයා කියන කතාව හරි, ඔයා කියන දේ ඇත්ත. මෙයාලා එහෙම තමයි, එහෙම උදව් කරන්නේ නැහැ, ටිකක් නපුරුයි, ආත්මාර්ථකාමී, ඔය වගේ දේවල්. ඉතින් මම මේ කතා කිසි දෙයක් නැහැ කියලා කියන නෙමෙයි මම දැන් මේ vlog එක කරන්නේ. මම ඒවට දැන් මුණ දෙන්නේ කොහොමද කියලා මම දැන් ඒවට ධනාත්මකව පොසිටිව් විදියට හිතලා මුණ දෙන්නේ කොහොමද කියලා තමයි මම අද මේ vlog එකෙන් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හදන්නේ. ඉතින් මේක ජපාන ජීවත් වෙන අයට විතරක් නෙමේ ඕනම රටක ජීවත් වෙනකොට අපි කොහොමද ඒ රටට අනුකූලව ජීවත් වෙන්නේ කියලා මම ඉගෙන ගත්ත දේන් සහ මම එක්ස්පීරියන්ස් කරපු දේවල් තමයි මම අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. ඉතින් අපේ ඕනම රටක ජීවත් වෙනකොට අපි ඒ රටට අනිවාර්යයෙන්ම ගරු කරලා ජීවත් වෙන්න ඕනේ. ඒ වගේම තමයි ඒ රටේ සංස්කෘතිය, ඒ රටේ කනබොන විදිය, ඒ රටේ භාෂාව, ඒ රටේ මිනිස්සුන්ගේ ගති පැවතුම්, සිරිත් විරිත්, ඒ අනාදී හැම දෙයකටම අපි අඩු වැඩි වශයෙන් ගරු කරන්න ඕනේ. හැබැයි මම මෙතනදී ගරු කරන්න කියලා කියන්නේ ගරු කරන එක විතරයි. මම කියන්නේ අපි හැම දෙයකටම ඔළුව පහත් කරන් ඉන්න ඕනේ කියලා. අපි අවශ්‍ය තැනදී අපිට අසාධාරණයක් වෙනවා නම් අපි අනිවාර්යෙන් කතා කරන්න ඕනේ. ඉතින් ජපාන කියලා කියන්නේ අපි පුංචි කාලේ ඉඳන්ම ඉගෙනගෙන තියෙනවානේ ජපාන් සංස්කෘතිය කියලා කියන්නේ ඉතාමත් ප්‍රබල සංස්කෘතියක් වගේම තමයි අපේ රටේ සංස්කෘතියත් එක්ක ගත්තොත් මෙයාලගේ සංස්කෘතිය එහෙම් පිටින්ම ලොකු වෙනස්කම් ගොඩකට බඳුන් වෙනවා. ඉතින් අපේ රටේ සංස්කෘතියත් එක්ක අපේ රටේ මිනිස්සුත් එක්ක මෙයාලගේ මිනිස්සුන් කියන්නේ ජපාන් රටේ මිනිස්සුන්ව සහ මේ සංස්කෘතිය කම්පෙයාර් කරොත් ඔන්න ඔතනදි තමයි අපි එකිනෙකට ගැටෙන්නේ. ඉතින් අපි කරන්න ඕනේ හොඳම දේ තමයි හැම දෙයක්ම වෙනවා. දවස ගානේ මොකක් හරි සිද්ධියක් වෙනවා. සිද්ධියක් වුණ නැත්නම් නිකන් ලයිෆ් එකත් පොඩක් බෝරින් වගේනේ. ඉතින් හැම දෙයකටම අපි be positive. positive විදියට තමයි මුණ දෙන්න ඕනේ, නැත්නම් ෆේස් කරන්න ඕනේ. අපි විශේෂයෙන්ම දැනගන්න ඕන දෙයක් තමයි ජපාන් ජාතිකයෝ කියලා කියන්නේ ඉතාමත් නීති රෙගුලාසි ගොඩකට, ඒ වගේම තමයි මෙයාලගේ සංස්කෘතිය සහ මෙයාලගේ රජය විසින්, පාලන තන්ත්‍රය විසින් මෙයාලව හිර කරලා තමයි තියෙන්නේ. මොකද ඒක තමයි මේගොල්ලන්ගේ මම හිතන විදියට ජපානය මේ තරම් දියුණු වෙන්න අඩියෙන් අඩි ඉස්සරහට යන්න හේතුව තමයි මම මේ දකින විදියට අන්න ඒ දේ. කියන්නේ පාලන තන්ත්‍රය විසින් මෙයාලව හිර කරලා තියෙනවා සහ මෙයාලට දැඩි නීති රෙගුලාසි වලට තමයි මෙයාලා පුංචි කාලේ ඉඳන්ම හැදෙන්නේ. ඉතින් එහෙම හැදෙන මිනිස්සුන්ගේ පොඩි කියන්නේ අපි ලංකාවේ ජීවත් වුණ
අපි ලංකා මිනිස්සුන්ගෙන් දැක්කේ නැති පොඩි අමුතු නිකන් එකපාර නිකන් එක්සයිට් වෙන වගේ දේවල් මෙහි මිනිස්සුන්ගෙන් ඕන තරම් දකින්න පුළුවන්. සහ මෙහි ජීවත් දැන් මේක ලොකු රටක්නේ. ජපානය කියලා කියන්නේ ගොඩාක් ලොකු රටක්. ඉතින් ලංකාවත් එක්ක කම්පෙයාර් කරොත් ලංකාව කියලා කියන්නේ ජපානයේ චූටි බිඳුවක් විතර වගේනේ. ඉතින් ජපානය කියන ලොකු රටේ දැන් පිටරට ජාතිකයෝ අපි ඇවිල්ලා එක එක තැන්වල ජීවත් වෙනවා. එක එක ප්‍රාන්තවල ජීවත් වෙනවා. ඉතින් විදේශිකයෝ ගොඩාක් ජීවත් වෙන අපි දන්නවා ටෝකියෝවට සහ ඊට පස්සේ කියෝතෝ වල ඉන්නවා. ඊට පස්සේ මොකක් හරි ටවුමක නම් මොකක් හරි කෙන් එකක්. එහෙමත් නැත්නම් ප්‍රාන්තයක නම් ඒ ප්‍රාන්තේ සිටි එකේ තමයි ගොඩාක් විදේශිකයෝ ජීවත් වෙන්නේ. ඉතින් ඒ සිටි එකේ ඉන්න ජපන් ජාතිකයන්ට විදේශිකයෝ එක්ක ගනුදෙනු කරලා හුරුයි. නමුත් අපි ලිවිං කොස්ට් එක එහෙමත් නැත්නම් අපි ෆැමිලි එකක් විදිහට ජීවත් වෙද්දී සිටි එකේම ඉන්නතුව චූට්ටක් එහෙට පොඩක් ඇතුළට වගේ වෙන්න එනවනේ. නෝමලි අපි ඉන්නේ එහෙමයි. අපේ ෆුකුෝකා සිටි එකෙන් විනාඩි 30ක් විතර වගේ චූට්ටක් ඇතුළට වෙන්න තමයි අපි ඉන්නේ. මොකද ඒකට හේතුව ඉතින් ෆැමිලි එකක් විදිහට ජීවත් වෙන්න පුළුවන් එක වාසියක්. ඊට පස්සේ ලිවිං කොස්ට් එක අඩුයි, ඇපාර්ට්මන්ට් ෆී අඩුයි. ඒවා ඉතින් චුට්ට සිටි එකේ ඉන්නවට වඩා පොඩ්ඩක් සිටි එකෙන් චුට්ටක් ඇතුළට වුණාම ඒ වගේ වාසිත් වෙනවා. ඉතින් ඒ හේතු හින්දා තමයි අපි සිටි එකෙන් පොඩ්ඩක් ඇතුළට වෙන්න ජීවත් වෙන්නේ. ඉතින් මම ඉන්න සිටි එකේ මිනිස්සුන්ට දැන් අපිව හුරුයි. නමුත් හස්බන්ඩ්ලා මෙහෙට ආවේ මීට අවුරුදු 3කට කලින්නේ. 3කට 4කට වගේ කාලේ. එතකොට ඉතින් මම ඉන්න සිටි එකේ කට්ටියට ඉතින් ගයිජින්ලා එහෙමත් නැත්නම් ෆොරින් අපිව එච්චර හුරු නැහැ. ඉතින් ඒගොල්ලෝ අපිත් එක්ක මූව් වෙන්න බයයි. මූව් වෙන්න බයකට ප්‍රධානම හේතුව තමයි මෙයාලට ඉංග්‍රීසි කතා කරන්න සහ ලියන්න හැකියාවක් නැහැ. ඔන්න ටෝකියෝවට ඉන්න අයට පොඩ්ඩක් පුළුවන් වෙන්න පුළුවන්. නමුත් ටෝකියෝ වලින් ඇතුලේ ඉන්න ගොඩාක් පිරිසකට සහ අවුරුදු 45 50 පැන්න, ඒ කියන්නේ ආන්ටිලා අංකල්ලාට ජපන් ජාතිකයෝ ඒගොල්ලන්ට ඉංග්‍රීසි ඇල්ෆබෙට් එකවත් බැහැ සහ ඒගොල්ලෝ අපිත් එක්ක මූව් වෙන්න ගොඩාරියක් බයයි. ඉතින් ඒ හේතුත් එක්ක අපි හිතනවා අඩේ මෙයාලා අපිට කැමති නෑ, අපි ඉන්නවට කැමති නෑ, අපිත් එක්ක ගනුදෙනු කරන්න බයයි, අපිව නිකන් හොරු ගන්නට හිතනවා. ඔය වගේ දේවල් ඉතින් අපිට හිතෙන්න පුළුවන් අපි මෙයාලත් එක්ක ගනුදෙනු කරද්දී. ඉතින් මට එහෙම අනන්ත අප්‍රමාණ හිතිලා තියෙනවා. මෙහෙට ආවට පස්සේ මං කිව්වනේ මම දැන් කොම්බිනියේ වැඩ කරද්දී මම කෑෂ් රෙජිස්ටර් එක ළඟ ඉන්නකොට මගේ queue එකේ කියන්නේ මගේ රෙජිස්ටර් එකේ ඉස්සරහා බිල් කරන්න කවුරුත් නැහැ. නමුත් ජපන් ජාතිකයෝ මගේ රෙජිස්ටර් එකට එන්නේ නැහැ. ඒකට හේතුව ඉතින් මම දැන් දකින විදියට තාමත් ඒ දේ වෙනවා. දැන් දකින විදියට ඉතින් එක්ක මෙයාලා අපිට බයයි, නැත්නම් මෙයාලා අපිට කැමති නැහැ. නැත්නම් මෙයාලා හිතනවා අපි මේගොල්ලන්ව නිකන් යටත් කරගන්න ආව කට්ටිය කොයි වගේ මොනවාරි අපබ්‍රංශ මේගොල්ලන්ට හිතනවා ඇති. ඒ වගේ ගොඩාරියක් ඒ වගේ දේවල් කරන්නේ ළමයි තරුණ ජපන් ජාතිකයෝ නෙමෙයි. මැදි වයස් අය. අපි කියන්නේ අවුරුදු 50 පැන්නට පස්සේ ඒ වගේ ඉන්න අංකල් ආන්ටිලා තමයි පොඩ්ඩක් විතර වගේ අපිව දැක්කහම පොඩ නර්වස් වෙලා පොඩි තද ගතියක්, ටෆ් ගතියක් වගේ අපිත් එක්ක පොඩක් ඒ වගේ පොඩි ඝට්ටණයකට වගේ එන්න බලන්නේ අර ඒ ජපන් ජාතිකයෝ තමයි. මොකද මගේ හස්බන්ඩ්ගේ කම්පැනි එකේ ඒගොල්ලෝ කියලා තියෙනවා ජපානයේ මේ අද තියෙන තත්ත්වයට ගේන්න එයාලා මාර විදියට මහන්සි වුණා. ඉතින් ඒක ඇත්ත. එයාලා මහන්සි වුණ නැත්නම් අද ඉන්න ජපන් තරුණ කට්ටියටවත් මේ වගේ රටක් නැහැනේ. ඉතින් එහෙමත් බලද්දි ඉතින් මේ මිනිස්සුත් හරි. අපිත් හරි. මේ මුළු ලෝකෙ මිනිස්සු හැමෝම හරි. යම් තැන්වල පුංචි වැරදි අඩුපාඩුකම් වෙනවා. ඒ හැමෝගෙම අතින් වෙන දේවල්. මොකද ජීවිතේ හැම දෙයක්ම වෙන්නේ මිනිස්සුන්ට මිසක් සතුන්ට වෙන්නේ නැහැ. සතුන්ට වුණත් ඒ දේවල් එයාලා තේරුමක් නැහැ. දුකක් හැඟීම් දැනින් ඒගොල්ලන්ට ඇති වෙනවද කියලා අපි දන්නේ නැහැ. නමුත් අපි ඉගෙනගෙන තියෙනවානේ ඒගොල්ලන්ට ඒ දේවල් එච්චර ෆීල් වෙන්නේ නැහැ. ඔය වගේ දේවල්. ඉතින් මිනිස්සුන්ට තමයි හැම දෙයක්ම දැනෙන්නේ, කරන්නේ, හැම දෙයක්ම වෙන්නේ. ඉතින්
ලංකාවේ ජොබ් එකක් කරලා කෙලින්ම මෙහෙට ඇවිල්ලා මෙහෙ කොම්පැනි එක වර්ක් කරද්දී ඒකේ වෙන දේවල් වලට මම මුලින් ෆේස් කරේ ළමයි අඬ. නමුත් පස්සේ මම හුරු වුණා. මම ඒ හුරු වුණ විදිය වලට දැන් කියන්නම්. මම ඒ දෙයට හුරු වුණේ මුලින්ම ඉතින් මට හස්බන්ඩ් කිව්වා මේ විදියයි මිනිස්සු හැමෝම එක වගේ නැහැ. ඉතින් අපි හුරු වෙන්න ඕනේ ඒ දේවල් වලට එහෙමයි කියලා. නමුත් ඉතින් ඒ කිව්වට විතරක් මදිනේ. මම මොකද මාර විදියට මම සාමාන්‍යයෙන් එහෙම මේ මානසිකව වැටෙන කෙනෙක් නෙමෙයි. ඔය මිනිස්සු මොනවා දේවල් කරා කිව්වත් එහෙම වෙන කෙනෙක් නෙමෙයි. නමුත් ඉතින් වෙන රටකට ආවට පස්සේ ඒ එක්ස්පීරියන්ස් එක වෙනස්නේ. මොකද වෙනස් මොනවරක් තියෙන වෙනස් පෞරුෂයක් තියෙන මිනිස්සුනේ අපිත් එක්ක ගනුදෙනු කරන්නේ. ඉතින් ඒ වෙනකොට මම හිතාගත්තා සහ මම තාමත් ඒ දේ කරනවා. මම බුද්ධාගමේ මම බණ අහන්න ගත්තා. ධර්මදේශන අහන්න ගත්තා. අතරත් මම බද්දේ හාමුදුරුවන්ගේ සහ කාගම සිරිනන්ද හාමුදුරුවන්ගේ බණ සතියකට අනිවාර්යෙන් බණ ධර්මදේශනා එකක් හෝ දෙකක් මම අහනවා. ඒ කියන්නේ මම මෙතන මේ පුටුවේ වාඩි වෙලා එහෙම ධර්මානුකූලව එහෙම අහනව නෙමෙයි. එහෙම අහන්න ඇත්තටම ටයිම් එකක් නැහැනේ. එක්ක මම උයන ගමන් නැත්තම් මම ගේස් කරන ගමන් ඔය දෙකෙන් එකකදී මම අනිවාර්යෙන් අර පැයක ධර්මදේශනයක් අහනවා. ඉතින් මේ දේවල් එක්ක මගේ හිත මම ගොඩාක් හදාගත්තේ. මම අදටත් මෙහින් මගේ යාළුවන්ට කියලා තියෙනවා පුළුවන් වෙලාවක ධර්මදේශනාවක් අහන්න. ඉතින් මේ දේවල් එක්ක තමයි මම මගේ හිත මේ තත්ත්වයටපත් කරගත්තේ. ඊට පස්සේ අපි ඕනම රටක ජීවත් වෙද්දී මම මුලින් කිව්වා වගේ ඒ රටේ සංස්කෘතියට මිනිස්සුන්ට ගරු කරන්න ඕනනේ. ඉතින් මම හිතාගත්තා මිනිස්සු හැමෝම එක වගේ නැහැ. අපේ අතේ ඇඟිලි පහක් තියෙනවා. පහක් පස් විදියක් නේද? ඉතින් ඒ හින්දා මිනිස්සුත් වෙනස් වෙනවා. ඒක හින්දා අපි මෙයාලගේ රියැක්ෂන් මෙයාලා අපිට රියැක්ට් කරන්නේ කොහොමද? අපිට ප්‍රතිචාර දක්වන්නේ කොහොමද? කිසි දෙයක් අපිට අදාළ වෙන්නේ නැහැ. අපි අපේ වැඩේ හරියට කරා හරියට ඒ පැය ගානේ අපිට දීලා තියෙන වැඩ ටික කරා අපි ගෙදර එනවා. දැන් මම ලංකාවේ වුණත් එහෙමයි. මම වර්ක් කරද්දී ජොබ් එකේ පැය 8 දේවල් මම ගෙදර ගේන්නේ නැහැ. ඒ කියන්නේ ඒකේ ප්‍රශ්න මම ගෙදර ගේන්නේ නැහැ. නමුත් මට මගේ පොසිෂන් එක විදියට මට ගෙදර ඇවිල්ලා මොකක් හරි වැඩක් තිබ්බොත් ෂිප්මන්ට් එකක් තිබ්බොත් මම ඒ දේ කරන්න ඕනේ. නමුත් මම ප්‍රශ්න ගේන්නේ නැහැ. ඉතින් මම ඒ දේම කන්ටිනියු කරනවා මම මෙහෙට ආවට පස්සේ. ඒක මම කරන්න ගත්තේ අවුරුද්දක් ගියාට පස්සේ. මම අවුරුද්දක්ම මේ මානසිකව පොඩි දුක්ඛම් කටලුත් එක තමයි ජීවත් වුනේ මේ මිනිස්සුන්ගේ රියැක්ෂන්. දැන් මට එක කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම ගොඩාක් හොඳ මාරම හොඳ ජපන් ජාතිකයොත් ඉන්නවා. සීයලා ආච්චිලා එයාලා මාරම හොඳයි මාරම කරුණාවන්තයි. ඒ වගේම එයාලා දැන් ජපානට එන්න සහ ඇවිල්ලා ඉන්න නංගිල මල්ලිලා එයාලා වාසය කරන්නකො. එයාලගෙන් අපිට ගන්න දේවල් ගොඩාක් තියෙනවා. ඒ කියන්නේ ජපානයේ ජීවත් වෙන්නේ කොහොමද? එතකොට මේ සංස්කෘතිය මොන වගේද හැඩ ගැහිලා තියෙන්නේ? එතකොට අපේ ශියක් ෂෝ වලට ගිහිල්ලා අපේ ඔය එක මයි නම්බර් කාඩ්ස් අර කාඩ් මේ කාඩ් ශියක් ෂෝ එකට ගිහිල්ලා අපි කතා කරන්නේ කොහොමද? ඊට පස්සේ හොස්පිටල් එකකට ගිහිල්ලා අපි මේ දේවල් කරගන්නේ කොහොමද? ඔය වගේ විශාල දැනුම් සම්භාරයක් අපිට එයාලගෙන් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ජපන් භාෂාව. ජපන් භාෂාව අපිට දන්නේ නැති වචන, දන්නේ නැති වාක්‍ය, ඒ දේවල් ගොඩාක් අපිට එයාලගෙන් ඉගෙන ගන්නත් පුළුවන්. ඒ වගේම එයාලා අපිට උදව් කරනවා. ඉතින් මම වැඩ කරන කම්පැනියේ එයා ඒ කියන්නේ ආන්ටි ලංකල මට මාර විදිහට උදව් කරනවා. ඒ කියන්නේ වැඩ කරනකොට විතරක් නෙමෙයි. එයාලා කියනවා මේ කෑම රසයි මේවා කන්න. ඊට පස්සේ යන්න තියෙන තැන් සාමාන්‍ය ජිම් එකක් නම් එහෙත් ඒවා ෆිට්නස් සෙන්ටර්. ඊට පස්සේ මොකක් හරි චූටි අසනීපයක් වුණොත් මේ හොස්පිටල් එකට යන්න, අරකට යන්න, මේකට යන්න. ඔය වගේ දේවල් කොම්බිනියේ මම වැඩ කරන කොම්බිනිය අයත් කියනවා වගේම හස්බන්ඩ් වැඩ කරන කයිච් එකේ ඉන්න අයත් ඒ වගේම අපිට අසනීපයක් වුණොත් අපි දන්නේ නැහනේ. කියන්නේ මෙහි එක ඒවට එක හොස්පිටල් තියෙනවා.
ඉතින් ඒ හොස්පිටල් වලට ඒගොල්ලෝ කතා කරලා මෙහෙම ගයිජින් කෙනෙක් එනවා. එයාට හෙල්ප් කරන්න අපි මේ කයිෂගෙන් ඒ වගේ මාරම උදව් කරන මාරම නිහතමානී මිනිස්සු කොට්ටාශයකුත් මේ ජපානයේ ඉන්නවා. ඉතින් ඒක තමයි මං කිව්වේ උදාහරණයක් විදියට අපේ ඉන්දියාවයි ලංකාවයි ගොඩාක් දුරට එක හා සමානකම් තියෙනවනේ. මිනිස්සු ගත්තත් එක සමානයි. නමුත් සිතුම් පැතුම් අතින් ඉන්දියාවයි ලංකාවේ මිනිස්සුයි ගොඩාක් වෙනස් වෙන්න පුළුවන්. එයාලගේ තාමත් බාල වයස් විවාහ සිද්ධ වෙනවා. නමුත් ලංකාවේ එහෙම දේවල් ගොඩාක් අඩුයි. මම දන්න තරමට ඉතින් චීනයයි ජපානයයි ගත්තත් එහෙම තමයි. ලෝකෙ ගොඩාක්ම දියුණු රටක් චීනය. ඒ වගේම එයාලට වෙනම සංස්කෘතියක් තියෙනවා. මිනිස්සුන්ගේ මුහුණු වරවල් එකයි. ඒ වගේම තමයි මෙයා චීන තියෙන කංජි ජපානෙත් පාවිච්චි කරනවා. නමුත් මුහුණුවර එක වුණාට ජපන් ජාතිකයන්ගේ චීන ජාතිකයන්ගේ මුහුණුවරේ පොඩි පොඩි සමානකම් වුණාට අදහස් ගති පැවතුම් හාත්පසින්ම වෙනස්. චීනි අය හෙන ශබ්දෙන් තමයි කතා කරන්නේ. පොලයිට්ලි නැහැ. අපිට වුණොත් මම ගිය අවුරුද්දේ අපි ගියා වැකේෂන් ලංකාවට. එතකොට ට්‍රාන්සිට් එක චයිනාවෙන් තමයි අපි ආවේ. මාර විදියට සැරෙන් කතා කරනවා කිසි පොලයිට් එකක් නැහැ. බලන් ගියාම ඒක ඒගොල්ලන්ගේ හැටි. ඒගොල්ලෝ සැරෙන් නෙමෙයි කතා කරන්නේ. ඒක ඒගොල්ලන්ගේ භාෂාව හසුරවන විදියලු. ඉතින් අපිට එන අවුල් ඉතින්. ඒ අපිට සැර කරන්නේ එහෙම කියලා. අපි ටිකට් එකක් දාන් යනකොට අපිට ට්‍රීට් කරන්න ඕන විදියක් තියෙනවනේ. එහෙම. ඉතින් නමුත් ජපන් ජාතිකයන්ගේ ලැන්ග්වේජ් එක ඊට හාත්පසින්ම වෙනස්. මානව ලස්සන ලැන්ග්වේජ් එකක් තියෙනවා වගේම චුට්ටක් විතර ඒක අල්ලගන්න අමාරුයි. සාමාන්‍යයෙන් මං වගේ ටිකක් අමාරුයි. මතක හිටින්න නැති කඩේට. නමුත් උත්සාහ කරොත් කරන්න බැරි දෙයක් නැහැ කියලා කියනවනේ. ඉතින් ඔය වගේ තමයි මුලින්ම අපි හිතා ගන්න ඕන දේවල් ටිකක් තියෙනවා. එක තමයි ඕනම රටකට ආවම අපේ රටේ සංස්කෘතියට සහ මිනිස්සුන්ට ගරු කරන්න ඕනේ. එහෙම නැත්නම් පැවැත්මක් නැහැ. ඊට පස්සේ තමයි අපි දැන් රටකට එන්නේ එක්ක ස්ටඩි කරන ගමන් ජොබ් එකක් කරන්න. නැත්නම් අපි එන වීසා කැටගරි එකෙන් ඩිපෙන්ඩ් වෙනවා නම් වර්ක් කරන්න. ඒ වගේනේ ඉතින් එහෙම වුණාම අපි වර්ක් කරනවා නම් ඒ කම්පැනි එකට අපි 100,000ක් දෙන්න ඕනේ. 100 නෙමෙයි 100,000ක් දෙන්න ඕනේ. අවංක වෙන්න ඕනේ. අපි වර්ක් කරන තැනට අපි අවංක වෙන්න ඕනේ. එයාලත් එක්ක සුහදශීලීව කටයුතු කරන්න ඕනේ. ඒ වගේම තමයි අපි හම්බ කරන් කන රටට සහ හම්බ කරන් කන තැනට කවදාවත් ගරහන්න හොඳ නැහැ. ඒකේ අඩුපාඩු ඕන තැනක තියෙනවා. ලංකාවේ මමත් කම්පැනි 7-8ක වර්ක් කරා. ඒ 7-8ේම මිනිස්සු 8 විදියක් අඩුපාඩු 8 විදියක්. ඉතින් එහෙම වෙනකොට ඒ දේ අපි මමත් පුංචි කාලේ දන්නේ නැතුව මමත් මිනිස්සුත් එක්ක කතා කරලා මේක හරිනේ අපු මේ කම්පැනිට යන්න එපා එහෙමයි කියලා. නමුත් අපි අපේ කාලෙත් එක්ක අපේ ඒජ් එක මැචුවර් වෙද්දී අපිට තේරෙනවා ඒ දේවල් කරන්න හොඳ නැහැ. ජීවිතය කියන්නේ මේකයි. ඔය වගේ දේවල් ඉතින් අපිට තේරෙනවා සහ තේරෙන්න ඕනේ. ලබන අත්දැකීම් එක්ක ගැටෙන සමාජ පසුතල එක්ක ඔය වගේ දේවල් එක්ක. ඉතින් ඔය කියන කරුණු 4-5 ඔයාලා තේරුම් අරගෙන හිටියොත් ජපාන විතරක් නෙමේ ඕනම රටක ජීවත් වෙන්න මාරම ලේසි. ඉතින් මම අද පුංචි vlog එකක් නෙමේ කරේ. නිකන් ඕගොල්ලොත් එක්ක මගේ එක්ස්පීරියන්ස් එක මම ෂෙයා කරානේ. ඉතින් මං හිතනවා මේ එක්ස්පීරියන්ස් එක ඔයාලගේ ජීවිතේට ගොඩාක් වැදගත් වෙයි කියලා. එහෙනම් ඔයාලට තව දැනගන්න තියෙන දේවල් තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරගෙන යන්න. මම ඒ වගේ vlogs උත් මං ඉස්සරහට අරගෙන එන්න හිතාගෙන ඉන්නවා. ඒ වගේම තමයි ඔයාලා මගෙන් ඉල්ලුවා අන්බොක්සිං vlog එකක්. ඒකත් ඊළඟ සතියේ මට ගේන්න පුළුවන්. ඉතින් ඔය වගේ දේවල් තමයි මට අද ඔයාලත් එක්ක කතා කරගන්න ඕනේ. එහෙනම් තවත් ලස්සන vlog එකකින් අපි බදාතට හම්බෙනකන් මම අදට ගිහින් එන්නම්.